විභාගයට ප්‍රශ්න හදන මෙකැනිසම් එක ටූල් එක දන්නවද කවුරු හරි? හරි සරල දෙයක්. මම මේ පිළිබඳව ප්‍රශ්න පත්‍ර අවුරුදු 20ක විතර සමීක්ෂණයට ලක් කරලා මම කෙරුවා පොඩි රිසර්ච් එකක්. ඔයගොල්ලෝ දන්නවද මේ රිසර්ච් එක හැටියට මට හොයාගන්න පුළුවන් වුණා. විශේෂිත අංගෝපාංග 3කට පමණයි විභාග පරීක්ෂකවරයා ප්‍රශ්න හදන්නේ. පාඩමක මාතෘකාවක් ගත්තාම මේ හැම මාතෘකාවක්ම ගොඩනගලා තියෙන්නේ ප්‍රධාන අංගෝපාංග 3ක් මත පමණයි. කම්පෝනන්ට්ස් 3ක් මත පමණයි. මොනවද දන්නවද මේ කම්පෝනන්ට්ස් මොනවද කියලා? උපකල්පන, සාක්ෂි, නිගමන. තේරුන්නේ නැහැ නේ කියපු කතාව. උපකල්පනයක් කියන්නේ නිර්වචනයක්, මාතෘකාව පිළිබඳව හැඳින්වීමක්. මේ හැම මාතෘකාවක් තුලම තියෙනවා. බොහෝ විට තියෙන මාතෘකාවේ උඩම හරියේ පළවෙනි ඡේදය වගේ තියෙනවා. සමහරවිට මැද්දෙත් තියෙනවා, අගත් තියෙනවා. මේ ඔක්කොම හොයලා ඔබ හරියට නිකන් ප්‍රයිවට් ඩිටෙක්ටිව් කෙනෙක් වගේ උපකල්පන ටික හොයාගන්න ඕන. හොයාගෙන ඊට පස්සේ කියපු අංගෝපාංගය තමයි සාක්ෂි. මේ නිර්වචන සහ මේ උපකල්පන වලට ඒව ඇත්ත කියලා ඔප්පු කරන්න යොදා ගන්න සාධක ලක්ෂණ ඒව තමයි සාක්ෂි කියලා කියන්නේ. එතකොට අන්න ඒවෙනුත් ප්‍රශ්න හදනවා. දැන් උපකල්පන වලින් ප්‍රශ්න හදනවා, සාක්ෂි වලින් ප්‍රශ්න හදනවා. ඊළඟට අපි ගමු ඊළඟ අංගෝපාංගය නිගමනය. නිගමන වලිනුත් ප්‍රශ්න හදනවා. නිගමනයක් කියලා කියන්නේ මොනවද? උපකල්පන අපි සාක්ෂි යොදාගෙන ඔප්පු කරලා ඊට පස්සේ අපි අවසාන තීරණයකට එනවා. ඒ වගේම පර්පස් එක අවසාන ඵලය මොකද්ද? අන්න ඒක තමයි නිගමනය කියලා කියන්නේ. එතකොට මේ අංගෝපාංග තුනෙන් පමණයි විභාග පරීක්ෂකවරයා ප්‍රශ්න හදන්නේ. මේ මෙතඩ් එකට කියන්නේ අපි SQM මෙතඩ් එක. Structured Question Making. SQM මෙතඩ් එකේ උපකල්පන සාක්ෂි නිගමන මේ තුන හැදුවට පස්සේ අවසානයේදී තියෙනවා තර්කය. තර්කය කියන්නේ මොකද්ද? මේ උපකල්පන සාක්ෂි නිගමන කියන මේ තුනේම එක වාක්‍යකින් ඔබ සාරාංශයක් ලියනවා. ඇත්තටම පාසලේදී ඔබට සාරාංශ ලියන්න කියලා කියනවනේ. සමහර ඡේදවල සමහර පාඩම් වලට ඔබ දන්නේ සාරාංශ කියන්නේ මොනවද කියලා. ඒ පාඩමට අදාළව තියෙන උපකල්පන සාක්ෂි නිගමන වල සංක්ෂිප්තය තමයි සාරාංශය කියලා කියන්නේ. ඉතින් හරි සරල පාඩම් කරන ක්‍රමයක්. ඔබ විභාගයට යන්න කලින් ඔබට ගැරන්ටියක් දෙන්න පුළුවන්. විභාගයට එන්න පුළුවන් හැම ප්‍රශ්නයක්ම ඔබ ආවරණය කරගෙන තමයි විභාගයට යන්නේ. උපකල්පන සාක්ෂි නිගමන. You are a genius, you are a champion, you are a competitor. You are born to win.